ආටිෂන්ෂිප් YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් Photoshop tutorial video series එකේ තවත් ලස්සන සංස්කරණයක් එක්ක තමයි අද ඔබ එකතු වෙලා ඉන්නේ. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ වතුර යට ඉන්න විදිහේ ලස්සන ඉෆෙක්ට් එකක් Photoshop වලින් edit කරන්නේ කොහොමද කියලා. එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි මම අද මේකට භාවිතා කරන්නේ Adobe Photoshop වල CX6 කියන version එක. Photoshop එක මම open කරගෙන ඒකට background image එක මේ විදිහට add කරගන්නවා. මට දැන් මේ background image එකේ ඉන්න පිරිමි ළමයාගේ පින්තූරේ මේ edit එකට අනවශ්‍යයි. ඒ හින්දා මම ඒක සම්පූර්ණයෙන් select කරගෙන ඒ පිරිමි ළමයාව background image එකෙන් ලේසියෙන්ම අයින් කරනවා. ඒක කොහොමද කරන්න කියලා සම්පූර්ණ ටියුටෝරියල් එකක් මම කලින් වීඩියෝ එකකින් කරා. මේ උඩ දැන් ඔයාලට පෙන්නන කාඩ් එකකින් ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. ඔයාලා දකින්න ඇති මම කොහොමද දැන් ඒක කරේ කියලා ඉතාමත් පහසුවෙන් මම අනවශ්‍ය රූපේ ඉවත් කරගත්තා. ඊට පස්සේ මම ආයෙත් main object එක මේ background image එකට add කරගන්නවා. ඒක මම මේ විදිහට Ctrl T භාවිතා කරලා resize කරගෙන අවශ්‍ය තැනට ගිහින් paste කරගත්තා. හරි අපි අද දැන් කරන්න යන්නේ වතුර යට ඉන්න විදිහට පේන edit එකක්. ඒ හින්දා අපි වතුර තියෙන image එකක් මේ විදිහට අරන් main object එක උඩට හිටින විදිහට මම paste කරගන්නවා. දැන් මේකේ මේ අහස තියෙන කොටස මට අනවශ්‍යයි. ඒ හින්දා මම ඒ අහස කෑල්ල හිමීට select කරගන්නවා. select කරගෙන foreground color එක black විදිහට තියලා මේකට layer mask එකක් add කරගන්නවා. එතකොට black තියෙන කොටස අපිට පහසුවෙන්ම delete කරගන්න පුළුවන්. දැන් මේකේ මට කකුල් හරිය පේන්න ඕනේ මේ විදිහට. ඒ හින්දා මම brush tool එක අරන් ඒකේ opacity එක 50ක් විතර තියලා මේ විදිහට brush කරගන්නවා. මෙහෙම brush කරද්දී foreground color එක black විදිහට තියනවාද කියලා ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනේ. හරි දැන් පිටිපස්සට වතුර ගලාගෙන එන ඉෆෙක්ට් එකක් දාගන්න ඕනේ. ඒ හින්දා මම මේ විදිහට ෆොටෝ එකක් ඕපන් කරගෙන ඒක background image එකට add කරලා කලින් වගේම layer mask එකක් දාගෙන අනවශ්‍ය තැන් foreground color එක black විදිහට තියලා brush කරගන්නවා. මෙතනදී අපි ඇඩ් කරගත්ත ෆොටෝ එකේ opacity එක 80ක් විතර අඩු කරගත්තාම අපිට පේනවා යටින් තියෙන image එක. ඒ හින්දා අපිට brush කරගන්න පහසුවක් වෙනවා. හරි මම main object එක දැන් ඉදිරිපසට ගන්න ඕනේ හින්දා foreground color එක black විදිහට තියලා මේ විදිහට brush කරගන්නවා. ඊළඟට foreground color එක white විදිහට තියලා අපිට වැඩිපුර black කුණු තැන් ආපහු fill කරගන්න පුළුවන්. මම තව මේක ලස්සන කරගන්න ඔරලෝසු කණුවකුයි බාල්දියකුයි මේකට ඇඩ් කරගන්නවා. ඒකටත් අපිට layer mask එකක් භාවිතා කරලා අපිට අනවශ්‍ය තැන් brush කරගෙන ඒකත් තාත්වික විදිහට හදාගන්න පුළුවන්. I kept you at arm's length and pushed you away, yet you stayed through my pain. And you were on your knees, begging me
හරි දැන් මේකේ අහසට මම වලාකුළු තියෙන අහසක් එකතු කරගන්නවා. ඒ අහස තියෙන ඉමේජ් එකේ මට අවශ්‍ය තැන් ටික තියලා අනවශ්‍ය තැන් ටික ඉරේසර් ටූල් එකෙන් මං ඉරේස් කරගන්නවා. I know it's been a while and our hourglass ran out ages ago, but here I go. I know I stood stoic, but all of me was broken with my lips closed. You were on your knees begging me. ඔව් අපේ ඉමේජ් එක බොහෝ දුරට එඩිට් කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ කලර්ස් හදාගන්න. ඒකට මම hue saturation brightness contrast වගේම curves වෙනස් කරගෙන මේ විදිහට කලර්ස් එඩිට් කරගන්නවා. Be my hero, but can you blame me for thinking it's weird to need you now? In a heartbeat, I shout on repeat till I'm weak now. More than anything, I need you. I need you. හරි වතුරයට ඉන්න විදිහේ ලස්සන ඉෆෙක්ට් එකක් එඩිට් කරන්නේ කොහොමද කියලා ඔයාලා ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත් පහළ කමෙන්ට් බොක්ස් එකෙන් අහන්න. එහෙනම් තවත් ලස්සන එඩිට් එකකින් නැවත හමු වෙමු. පහළ subscribe button එක රත් පාට නම් එකපාරක් ක්ලික් කරලා අලු පාට කරන්න යන්න. බෙල් එකත් ක්ලික් කරන්න.